උණුසුම් පුවත් ලදස නිමිතිනේ ඔබගේ YouTube channel සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. COVID-19 වරිසේ යලි තිසෝ සෝමින් සිටින බව ලෝක සෞඛ්‍ය සංවිධානය හදිසි අනතුරු වැගවීමක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ මෙම COVID-19 වෛරසයේ දරුණු ප්‍රභේද හට ගැනීමට ඉඩ ඇති බවයි. ලෝක සෞඛ්‍ය සංවිධානය වාර්තා කරන්නේ මෑත සතිවල රටවල 84ක් පුරා ධනාත්මක පරීක්ෂණ ප්‍රතිශතය වැඩිවීමින් පවතින බවයි. ලෝක සෞඛ්‍ය සංවිධානයේ ආචාර්ය මරියා වෑන් කර්කව් ජිනීවාහි මාධ්‍යවේදීන්ට පවසා ඇත්තේ COVID-19 වෛරසය තවමත් අප සමග පවතින බවත් ඒ සෑම රටකම සංසරණය වන බවයි. ආචාර්ය වෑන් කර්කව් වැඩිදුරටත් ජිනීවාහි මාධ්‍යවේදීන්ට පවසා ඇත්තේ රටවල 84ක් පුරා අපගේ සෙන්ටිනල් පද්‍රාමු නිරීක්ෂණ පද්ධතියේ දත්ත වාර්තා කරන්නේ SARS-CoV-2 වෛරස සඳහා ධනාත්මක පරීක්ෂණවල ප්‍රතිශතය සති කිහිපයක් පුරා ඉහළ යමින් පවතින සමස්තයක් වශයෙන් පරීක්ෂණ ධනාත්මක බව 10%ට වඩා වැඩිය. යුරෝපයේ 20%ට වඩා ධනාත්මක බව වාර්තා වෙනවා. ඒ අනුව විදේශ මාධ්‍ය වාර්තා පවසන්නේ ජනාධිපති ජෝ බයිඩන් ජූලි මාසයේදී COVID-19 වෛරසය ධනාත්මක බව පරීක්ෂා කළ බවත් පැරිස් ඔලිම්පික් උළෙලේදී ආවශයෙන් ක්‍රීඩක ක්‍රීඩිකාවන් 40 දෙනෙකුට කොවිඩ් වෛරසය හෝ වෙනස් දේශපාලන ශසන රෝගවලින් ආසන්න වී ඇති බවයි. නෙවිනුණුසුම් පුවත් ලබසනින් දැන ගැනීම සඳහා ඔබගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.